Alexa, open the blinds. Okay. Hi guys, welcome back to our YouTube channel. I'm Ishi and මේ තියෙන්නේ මගේ birthday vlog එක. Highway vibes. Yeah. Highway vibes එක අපි අනිවාර්යෙන් ගන්නවා. අපායට ගියත් highway එකෙන් නතර කරලා වතුර බෝතලයක් වතුර බෝතලයක් හරි කරන්. Wow. We are here, guys. We here. Hikkaduwa. Birthday vibes. ආ නේ අරිනවා. Thank you. Oh, why is it so spacious? Oh. අනේ, that's so nice. Balloons එහෙම දාලා, babe. You saw that? Cake. Yeah. Thank you so much. Thank you so much. It's so nice. ලස්සනයි නේ ඇත්තට. Yeah. Thank you, babe. Alright. This is master bedroom, is it? Like, so cute. Hmm. හෙලා ගියා දේවල් ටිකක් සෝට් කරන්න ඕන කියලා මට කාමරේ තනියෙන් ඉන්න කියලා කිව්වා එයා. සෝ එයා ඒ ටික කරනකම් ඔයාලට චුට්ටි එක්ස්ප්ලනේෂන් එකක් දෙන්නම්. අද 30 වෙනිදා මගේ බර්ත්ඩේ එක තියෙන අගෝස්තු 2 වෙනිදා. ඉතින් ඊට කලින් 30 වෙනිදා හොටෙල් එකට චෙක් ඉන් වෙලා අපි පළවෙනිදා චෙක් අවුට් වෙලා දෙවෙනිදා අම්මිලාත් එක්ක සෙලිබ්‍රේට් කරනවා. ඉතින් ඒ ඔක්කොම දේවල් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරනවා මේ ව්ලොග් එකෙන්. හෙලාව තව තප්පර කිහිපයකින් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි දෙන්න එකට නැති තරමක් නැති තරම්. I said that right. I'm so proud of myself. හරි. ඔයගොල්ලන්ට ඉස්සරහට ඔක්කොම පෙන්නන්නම්. ඊට කලින් හෙලා මට බර්ත්ඩේ ගිෆ්ට් එක වේලාසනින්ම දීලා තිබ්බ because එයා දන්නවා මම මේක පාවිච්චි කරයි කියලා. ඒක හින්දාම මට කලින් දුන්නා. ඒ ක්ලිප්ස් ටිකත් පෙන්නලා අපි හොටෙල් එකට ආපු, well, එන්න කලිනුයි ආපු කොටසයි පෙන්නලා ඉන්නම්. Ah, thank you, bye. එනවා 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 guys. මොනවද මේ ඔච්චර උස්සගෙන ඉන්නේ? What idiot. මං තව ගත්තා යනවා හතරක් විතර. මේ බං විනාඩි 5 ඉන්නවා බැස්සුවේ බේ. ගාඩිය දාලා බේ මං බාන්න වට. මම පොඩි ටැග් එකක් ගත්ත බේ. ඔයාට ඒක දෙන්න කියලා හිටියේ. මේ මොකද්ද ඔයාට? මොකද? කෑම ඔව් පිටුවද? චීස් කොත්තුවක්. ආ චීස් කොත්තුවද? From your kottu place. ඔව්. අමරැල්ල. ඒ. Oh shit babe අපි දෙහිවල යන්න ඕනේ. දෙහිවල හැව්ලොක්. දෙහිවල යන්නේ නෑ. ආ යන්නේ. ආ හැව්ලොක් එකෙන් තියෙන කොහෙද? අර පැත්තේ. මට ලිලි ගේමින් හම්බුණා. ආ එතන මොනවා කිව්වේ? She was like, අනේ අඳුරනවද මාව? ඉස්සර අඳුරනවද මම කිව්වා අනේ දන්නේ නෑ. ඈ අනේ දන්නේ නෑ. කිව්වා එහෙම කිව්වද? මං කිව්වා නෑ අනේ මතක නෑ අනේ. එහෙම කියලා කිව්වම. ඔව්. And then she was like, Lily හෙලා නම් දන්නවා. මං කිව්වා ලිලි ගේමින්ද? එහෙම කිව්වද? මම කිව්වා. I was like, Lily ගේමින්ද? ආ ලිලි ගේමින් කියනකොට නම් දන්නවා කියලා. ආ ඒක. TFS එකේ. මෙතන දකුණට. Are you recording the whole time? පොඩි තෑග්ගක් ගත්තා. බලන්න මේ මේක පොඩි තෑග්ගක් මේක පොඩි නෙමෙයි ඇත්තටම පොඩි ලොකු එකක් බට් මේ ඔයාලට පොඩි තෑග්ගක් වශයෙන්. ඇයි මේ? ඇයි? ඔව් මොකද්ද වුණා? Alright. What is it? නෑ බලන්න මොකද්ද කියලා. බලන්න මොනවද කියලා. ලස්සනයි නේ? Yeah. Rap කරලා. වන් අයි එකෙන්. ඔව්. අනේ. ෆෝන් එක හදන්න යනවා කියලා ගියේ. ඔව් ෆෝන් එක තමයි හදාගත්තේ. ඔය බේ ඒගොල්ලන්ගේ තියෙන අලුතෙන් ඇවිල්ලා නිකන් අර කාඩ්බෝඩ් එක yes it's a birthday gift වල පොඩි ටැග් එකක් ගත්තා පොඩි නෙමෙයි ඒක තමයි මැසිව් ටැග් වගේ බර්ත්ඩේ එකට තියෙන මේන් ටැග් වල දැන් දෙන්නේ මම. ඒකස් අපිට එදා දවස් වල එනවා. ඒක බරයි බේබ්. It's so එන්නේ එන්නේ ගයිස් මම මේ මේ මම රෙකෝඩ් මම රෙකෝඩ් කර කර හිටියේ හරිද? Wait, one eye එකේ රැප් කරලා දෙනවා. Yeah. Sweet. ඒක තමයි කියන්නේ ඒගොල්ලෝ එකපාරට කිව්වා රැප් කරන්න කිව්වා මං කිව්වා රැප් කරනවා. iPad. Yes. Yeah. Oh my god මට edits වලට. Yeah හැම දෙයකටම කියලා මං ඒක ගත්තේ. Wait, it looks so funny. I've never seen one babe this ඒක close. ඒක බ්ලැක් එකක් ගත්තේ බේ පින්ක් එකක් තිබ්බේ නෑ. බට් ඒක මේ ලොකුයි. ඒගොල්ලන් කිව්වා එයා ඒක 13 ඉන්ච් එකක්. 13 ඉන්ච්. ඒක ගෙදර ගිහලා yeah. iPad Pro 13, Yeah. 1 TB. Yeah. Thank you, baby. You know me best. Actually. Thank you so much. නෑ, but බං අය කට්ටිය ඇත්තට they were really helpful, baby. ඒගොල්ලෝ පට පට ගාලා වැඩ ටික කරලා දුන්නා and on top of that they wrapped it up also and they gave a small discount also for me. So thank you so much. Baby. Thank you, baby. ආසයිද? ආසයිද? අර අර බලන්න. අර මේක අල්ලගෙන ගෙදර මේක අල්ලගෙන ගෙදර යන්කෝ. මේක අල්ලගෙන කතා. අනේ, wait, you're recording for 4 minutes? යා, ඉතින් ගොඩක් වෙලා ඔයා දැන්. ආ ඉතින් කැමරා එක පිහිදවලා නෙමෙයි රෙකෝඩ් කරලා තියෙන්නේ. මේ කැමරා එක පිහිදවලා රෙකෝඩ්. නෑ, මේ තියෙන්නේ කුණු. You see? හරි බේබ්, ඕක හොය හොය ඉන්න වෙලා නෑ බේබ්. An iPad. I got an iPad. වැඩි ඕකේ තව දෙයක් කියන්න ඕනේ, ඔය මම ඔයාලට අරන් දුන්න දැන්ට හොඳම එක අර M4 chip, ඒ කියන්නේ i4 අය මේ sorry iPad Pro එකේ 1 TB ඕක and M4 chip එකක් එක්ක තියෙන 559. I mean babe, ඒ ගානට babe ඇත්තට worth it babe, because it's 1 TB stylus එකක් හැමදේම it's basically It's pretty, this is the most expensive birthday gift I've got. Yeah, it's the most expensive thing they have for now also. It's like the 13 inch also. ඉතින් පුළුවන්. Thank you, babe. මං එතකොට දැන් ෆෝන් එක මෙහෙම තියාගෙන එඩිට් කරන්න නැතුව මේක මෙහෙම තියාගෙන. මෙහෙම තියාගෙන edit කරන්න පුළුවන්. මෙහෙම මෙහෙම මෙහෙම. More content for you guys. Yeah, thank you, babe. I love you. I love you too. No worries. Love you. Thank you, babe. I love you too. කොහොමද guys? අපි කෙල්ලට අරන් දුන්න කෙල්ලට. දැන් වෙන බර්ත්ඩේ ගිෆ්ට් නෑ, මං හිඳිලා ඉවරයි. මං ෆුල් හිඳිලා තියෙන්නේ. ඇඳුම කෑල්ලක් ඔක්කොත් අරන් දෙන්න බෑ ෆුල් හිඳිලා. Oh my gosh, it's massive. It's like a TV screen. Yeah. You don't like it? It's so big. Room එක ගැන කතා කෙරුවොත් ස්පෙෂල් දෙයක් තියෙනවා ඔයාලත් එක්ක ෂෙයා කරන්න. This is something, well, first time මම එක්ස්පීරියන්ස් කරන්නේ හොටෙල් එකක. මේ ඩිවයිස් එකෙන් ඔයාට බ්ලයින්ඩ්ස් ටික ඕපන් ක්ලෝස් කරන්න පුළුවන්. And couch blind 2 එකට යන්. ඒකත් අප් කරමු. ඒකත් එනවා. Yay! ඉතින් guys, දැන් අපි දෙන්න සූදානම් වෙලා ඉන්නේ කොහෙට යන්නද? Yes. ඉතින් මේ වගේ බර්ත් එකක් හින්දා guys අපිත් අනිවාර්යෙන් බීච් එකට යනවා. ඉතින් බර්ත් එකට ඒ දේ කරන්න බෑ. බීච් එක ෆිට් එකනේ. අම්බෝ guys, පට්ට ලස්සනට guys. මේ අනේ ලස්සන guys, ඔයා කියන්නේ ඔයගොල්ලන්ට පිස්සු දෙනවා. මම පෙන්නන්නම් guys ඔයගොල්ලන්ට. ලස්සන babe. Full පෙන්නන්න ඔයගොල්ලන්ට. ඉන්නේ අන්න මේ වල මොකක් හරි එකක. ඔව්. Fifth floor. දැන් ඩීටේල්ස් දුන්නා. නෑ වෙන නෑ බිල ගෙවලා ඉවරයි. බිල ගෙවලා ඉවරයි දැන් ඉතින්. ඔව්. දැන් ඊළඟ පාර එද්දි නම්බර් එක කියලත් වැඩක් නෑ. මට උඩු ඒ තව ටික බිම. Even I see red flag. But I married the greenest green. Yeah. I married a green forest. ඒ ලස්සනයි නේ මේ පැත්තට. මෙතන guys හරි නිഷ്කලංකයි. මෙතනට කවුරුත් නෑ. මං හිතන්නේ මේ ප්‍රදේශෙම මේගොල්ලන්ගේ සාමාන්‍යයෙන් බලාගෙන සිකියුරිටි ගාඩ් කෙනෙකුත් ඉන්නවා. ඉතින් හරි සේෆ් සෙකියුඩ්. ඉතින් බීච් සහ වහන් ඔක්කොම ගන්න පුළුවන්. Thanks to pollution. Pollution. Yeah guys, මේවා මේවා තියන්න එපා හොඳේ. මේවා උස්සගෙන යන්න ඕනේ. ඇත්තට මොනා කරන්නේ ඉතින් මේ හරි. ඒක. It's so relaxing, much needed getaway අපි දෙන්නට. Much needed. ඔව් ගොඩක් මහන්සි වුණා අපි දෙන්න. එතකොට මාස 6ක් විතර බෑ. මාස 6ක් විතර එක දිගට we were like rat race, running the rat race වගේ. අපි මාර ගේමක් දුන්නා ඇත්තට. අපි සෑහෙන ගේමක් දුන්නා. එහෙනම් අමාරු වුණා දේවල්. දැන් ගොඩක් දේවල් ඉතින් ලස්සන වැඩේ කරගත්තා නේ කොහොම හරි. This is the calm after the storm. මොකද වෙනදට මෙහෙම බලන් ඉන්න නම් මං එහෙම ලොකුවට ආස කෙනෙක් නෙමෙයි. බට් මෙයා හම්බුනාට පස්සේ මට තේරෙන්නේ like හරි නිಷ್කලංකයි. නිකන් හිතට නිකන් කාම් එකක් එනවා. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ටත් එහෙමයි කියලා. ඉතින් guys මේ වගේ පොඩක් බීච් එක ළඟ මෙහෙම නාන්න එපා. මං තදටත් කියන්නේ එකම දේ තමයි. මම හැමෝටම කියන්නේ නාන්න යන්න එපා. බට් නෑ ඔය රැල්ල පෑගුවට කමක් නෑ. බට් guys පොඩ්ඩක් පුළුවන් නම් අනික පොඩ්ඩක් ඉඳගෙන ඔක්කොම කරලා නිෂ්කලංක පොඩ්ඩක් නේ වැඩි. මෙතන ගැඹුරුයි වගේ නේ නිකන් බැස්ස ගමන් නිකන් යන්න පුළුවන් ඉන්දියාවට. ඔව්. එහෙම ගියා ඉන්දියාවේ. My cutie patootie. Thank you for this. තව ලොකු ලොකු බර්ත්ඩේ gift එකක් අරන් දුන්නා. My gosh, ඒකට ගහන්න ඉතින් එකක් නෑ. ඒක දීලා අන්තිමට හිඟා කන්න වෙන්නේ. හරිද? අම්මට උඩ වෙනවා. නෑ, එහෙම නෑ. But no, we came to a hotel. We're gonna stay for 2 nights, 3 days. කෙටි කාලේ ඉන්න guys, ඒ කෙටි කාලේ මං කියන්නේ උපරිම ආතල් එකක් ගන්න, ෆන් එකක් ගන්න. ගන්න. බට් guys ඒ වගේම සල්ලි ඉතුරු කරන්න. මං හැමදාම කියන්නේ එකම දේ තමයි සල්ලි ඉතුරු කරන්න. ඒක වැදගත් වෙනවා. මේ කාලේ තමයි හම්බ කරන්න පුළුවන්. මේ කාලෙට හම්බ කරලා ඉවරලා ඉතින් කාලේ ගොඩක් වියදම් කරන්න පුළුවන්. බට් චිල් එකේ ඉන්න පුළුවන් ඒ කාලේ. පොඩ්ඩක් ආතල් එක ගන්න නැතුව එපා. ආතල් එක ගන්න. ආතල් ගන්න අමතක කරන්න එපා. ඒ අතරේ. අනේ. ඉවර කරන්න එපා vlog එක. බොරු, බොරු, බොරු. බර්ත්ඩේ එක තව කොච්චර තියෙනවද පෙන්නන්න. ඒ okay? Guys, birthday එක ඇදිලා ගයිස්. දැන් ඇදිලා උස්සන් යන්න දැන්. මේ සතියක් කූල් බර්ත්ඩේ එක. අම්මට උඩු වෙන ඔහොම වුණා නම් මේ මං පාරේ බත් කකා මිනිස්සුන්ගෙන් ඉල්ල ඉල්ල ගයිස් ඕගොල්ලෝ එහෙම මට උදව් කරන්න මං ඉදිරියට දැක්කොත් පාරේ වැටලා ඉන්නවා. පාරේ. අනිවාර්යෙන් අමතක කරන්න ගයිස්, අමතක කරන්න එපා ගයිස්. අනිවාර්යෙන් YouTube ඉස්සර කරපු කපල් එකකින් ඒ කොල්ලා ඉන්නවා කියලා වැටලා අනාථ වෙලා ඉන්නේ ගයිස්, පොඩ්ඩක් උදව් කරන්න දැක්කොත්. නිකන් දැක්කේ නෑ වගේ යන්න එපා. අර ඉතින් පේන්න බෑනේ. බල්ලෙක් පූසෙක් දැක්ක. හලෝ. හලෝ තත් පොඩි මම මේ දෙන්නා පිරිමි සත්තද? ගෑනු සතයි මෙයා ගෑනු සතෙක්ද? ආ, මෙයා පිරිමි එක්කෙනෙක්. චුට්ටි කෙල්ලක්. ආ, එයාත් ගෑනු කෙනෙක්. සෙල්ලම් කරන්න ඕන. හලෝ හලෝ චු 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 චු. ඇයි ඒ? උදේ හවස එනවලු බේ. ඔතන? ඔව්. උදේ හැමදාම උදේ හවස. මචං බීච් එක නම් කොච්චර සැපද? ගිය මේ හරියද ඉන්නේ? ගෙවල්. ජොයි නේ. ආ ඔව්. ජොයි මලික් අපිට. ආ එහෙමද? ආ කන මට අමතක වුණා. කන කන. රැල්ලක් එනකන් ඉන්නේ රැල්ලක් තාම නෑ. අන්න ඒකයි සීන් එක. දැන් ගොඩාක් වෙලා තිස්සේ. නෝ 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 නෝ. පිස්සු අනේ මොංගල් මොංගල්. අත් දෙක හෝදන්න ගියේ? අර බල්ල වත කාපු එකේ මේ මෙහෙට එන්න බේ. අර ඇතුළට ගිහලා හෝදගමු. හරිම වැදගත්, very වැදගත්. ඔව් නැත්තම් ගයිස් ඕක අනින්න හැදුවේ ඒකට. කරලා නෑ. හරිම සතුටුයි කස් මේ ලස්සනට හැමදේම පොඩ්ඩක් ෂේප් එක වුණා. දේවල් ඔයා මැස් අප් කරන්න නැතුව කෙරුවා මට හොරෙන්. ඔව් ඒක ඒක. මෙතන කට ලොකු වෙනවනේ. අන්න ගයිස්. මගේ කේක් එකේ උනුත් කෑල්ලක්. යන්න. කියවනවනේ කියලා. අපේ dinner is served guys. ඇවිල්ලා තියෙන්නේ thank you so much. අපේ කෑම එක ආවා. මගේ බීෆ් කොත්තු එක, මේ තියෙන්නේ ශංගිගේ බීෆ් ෆ්‍රයිඩ් රයිස් එක, ඔයිස්ටර්ස් තියෙනවා, ෆ්‍රෙෂ් ඔයිස්ටර්ස්. Tabasco sauce එක මේකද බේ? Yeah, Tabasco. That's the Tabasco sauce. And this we have bread with butter and finally අපිට මේ තියෙන්නේ brisk එක. Seafood, yeah. Seafood brisk එක. ආ මේ ටාට් දෙකක් තියෙනවා guys. එකක් බ්ලූබෙරි චීස් කේක් එක අනිත් එක අනේ මගේ අවුට්ෆිට් එක පෙන්වන්න බෑ, මගේ ස්ලීව් එක පෙන්වන්න. It's so cute. Full එක පෙන්වන්න Full එක බෑ. පෙන්වන්න නෑ. But ලස්සනයි නේද guys? Good morning. Good morning, It is guys. one day, නෑ, 2 days before my actual birthday. කෙට්ට ගමන් full excited අය නෑ. Full excited. Full excited වෙලා තියෙන්නේ. Let me show you guys the view. View කියන්නේ මගේ view එක නෙවෙයි, මං තාම දත් මැදලා නෑ. ඒ කියන්නේ මගේ view එක පෙන්වන්නේ නෑ. උදේට නැගිට්ටම it's looking like this. Ta-da! The beach, the sea, the red flag. Shock අනේ. හෙලා ඊයේ රෑ මේකට බහින්න ගිහිල්ලාම කකුලක් විතරක් දාලා බෑ කිව්වා. හෙලා කිව්වා අද දවල්ට අපි ගෝල්ෆ් වලට හරි කොහේ හරි යන් කියලා. So we'll see if we'll get to go there. Hello guys, ආදරෙන් පිළිගන්නවා. මේකේ එෂාන්ගේ තාම ඇඳ ගන්න ගමන් guys අපිට බ්‍රෙක්ෆාස්ට් එක ආවා. ඉතින් මම ඔයගොල්ලෝ බ්‍රෙක්ෆාස්ට් එක පෙන්නන්නම් මොන වගේද කියලා, ඕකේ? එෂාන්ගේ සින්දු දාලා guys copyright වදින එක නවත්තන්න වෙනවා. ඒ ආසයි මෙන් බැක්ග්‍රවුන්ඩ් මියුසික් දාලා guys මේ තියෙන්නේ අපේ කෑම එක. බ්‍රෙක්ෆාස්ට් එක ලෑස්තිලා ඉන්නේ නේද පැටියෝ? Breakfast is ready. Yes, we are going to eat guys. එහෙනම් guys අපි කාලා ඔයගොල්ලන්ට කතා කරන්න. මේ මෙයාගේ ලස්සන බලන්න. අනේ. ආ වෙයි outfit එක පෙන්නන්න. ඔව්. ඒ දෙක ගැලපෙනවා හරි ලස්සනයි. අවුරුද්දක් විතර ඇති මම මේක තියාගෙන ඉඳලා. But this and මේ skirt එක නම් Christmas වලට මම පාට ගැහුවා. This is the outfit. Yeah. මොකක් ස්කර්ට් එක හත් අට පාරක් ඇඳලා තියෙනවා? ඈ? Worn this නෑ. මං Christmas වලට දිගටම ගිය අවුරුද්ද ඇඳ වීඩියෝස් වලට. This skirt with different outfits. Ah, but this looks මේ very look එක pretty, yeah. first time. Come, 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 come. Oh, guys, අපි කාලා ඔයගොල්ලන්ට කතා කරන්න. කන්න යන්නේ. Let's go. අපි දැන් ගාලු කොටුවට යන ගමන් ඉන්නේ. From Hikkaduwa we are going to Galle Fort. ඊට පස්සේ යන හොටෙල් එකට. සරුංගලයක්. මං දැක්කා. සරුංගල් මාසෙ එන්නේ. Guys, අපි ආව ගාලු කොටුවට. මෙතන තියෙනවා කීරිසම්බ. කීරිසම්බ බෑග් එකක්. කොහොමද අපේ කට්ටියක දක්ෂයෝ නේ? බලන්න අපේ ගෙදරත් තියෙනවා කීරිසම්බ කියලා. ඔව් ඉතින් බෑග් එකක් හදන්නකෝ. බෑග් එකක් හදන්නවත්. It's so cute, no? Yeah. They actually recycled it. අපි දැන් යනවා පොඩ්ඩක් වටයක් ගහලා අපේ එහෙම යනවා එහෙමත් හොටෙල් එකට. බට් මේක හරි නයිස් කම. It's actually nice. No, like I like it. හරි ලස්සනයි. හිත නිදහස් ගයිස්. ඔයගොල්ලෝ පෙන්නන හරිම නිදහස්. අපි පෙට්ලස් එකෙන් අයිස්ක්‍රීම් ගත්තා just like every time අපි go out for එන හැම පාරම ගන්නවා. කොකනට් අයිස්ක්‍රීම් එකත් එක්ක දැන් පාර. කොකනට් එකටම තමයි වැඩේ දෙන්නේ එතන. ෆ්ලේවර්ස් හතක් විතර අලුතෙන් ඇවිල්ලා වගේ පෙනුමත් එක්ක, but still we're trying same thing. But they have a lot of ice cream stalls මෙතන ගොඩක් තියෙනවා. අරලිය ප්‍රීමියම් සහ අම්මා ලස්සනයි. අපි ගෙදරත් තියෙනවා මේක. පට්ට ටැලන්ටඩ් ඒත් ආ. මොකද ක්ලෝස් so cute. කියවන්න නැතුව තප්පරයක් රෙකෝඩ් කරන්න මේ. කියවනවා කියවනවා කියවනවා. Yeah. Yeah, it's a vibe ආ. ඒක වෙනම vibe එකක් හලෝ. It's a different hidden spot එකක්. Hidden spot. අච්චර ලස්සන පාරක් තියෙනවා අර පැත්තෙන් යන්න පුළුවන්. ගල් උඩයි මේ මවුන්ටන් උඩයි. Yeah. Adventure තමයි, හොඳ ඇඩ්වෙන්චර්. හොටෙල් එකට යනවා. ගයිස් තව ආරංචියක් තියෙනවා ඔයගොල්ලන්ට කියන්න. සර්ප්‍රයිස් එකක්. සර්ප්‍රයිස් කියලා මම කියනකොට කට්ටිය ටොප් කමෙන්ට් එකේ එන්නේ she ආ, නෑ, නෑ. pregnant ද? ඒ සර්ප්‍රයිස් නෙමෙයි. තව සර්ප්‍රයිස් එකක් තියෙනවා. තව පොඩි දෙයක් කියන්න ඔයගොල්ලන්ට. පූසෙක් පෙන්නන්න බෑ. ඒ බලාගෙන. බේබ්. මොකද? ජෙන්ටල් හැබැයි. ජෙන්ටල් කියන්නේ යයි. වැක්සිනේෂන් ගහලා තියෙනවා. වැක්සිනේෂන් වගේ නෙමෙයි. මෙයා මේ ඔක ගහින් ඉන්න දවස්වල. බීච් එකට ආවා ගයිස්. එනවා අවුවයි. තව පොඩ්ඩයි ඉන්නේ අපි විනාඩි 5 10ක් විතර පොඩ්ඩක් යනවා. නැත්තම් මෙයා පිච්චෙනවා මට වඩා. ඔව් ෆොටෝස් ටිකක් අරගෙන චිල් එකේ චුට්ටක් ඉඳලා, not so chill with this sun, but we try. නුඹ හිත පිහාටුවක් සේ පාවී ඈතට මගෙන් මිදී දුර යාවි වෙනතක බලා හිඳිනු හැර කුමක් කරන්නද මා. I should have bought you flowers and. Hey guys, අපි දැන් ඩිනර් කරනවා. Finally ඔයගොල්ලන්ට ටේප් එකේ කතා කරන vlog scene එකක් තියෙනවා නේද? Yeah, 'cause අපි ගොඩක් කලින් කතා කරන්න බැරි වුණා. කතා කරලා කාපු එක තමයි ගොඩක් ඒ guys. ආපු කන එක තමයි තියෙන්නේ ඔයගොල්ලන්ට බලන්න ගොඩක් වෙලාවට. ඉතින් කන එක තමයි කරන්නේ දැන් රිලැක්සිං. මේක හරිනම් අපේ ඩිනර් එක නෙවෙයි, මේක අපිට කොම්ප්ලිමෙන්ටරි හම්බුණා ක්‍රිස්ටල් සෑන්ඩ්ස් එකේ. Yeah, ඉතින් guys, general manager, Mr. Wayne, thank you so much. ඇත්තට සෑහෙන්න කරලා තිබ්බා. ඉතින් ඔව් අපි හිතුවේම නෑ මේ මෙහෙම එකක්. But thank you so much. ඉතින් මේකට අමතරව ඔයාලා ඩිනර් එකත් පෙන්නන්නම් මොනවාද ඩිනර් එකට හම්බුනේ කියලා. And we'll enjoy dinner. අපි රිලැක්සිං ගොඩක් මේ vlog එකේ ටික පැත්ත බලන් රිලැක්ස් කරලා ඉෂාන්ගේ මට මේ ට්‍රිප් එකේ සෑහෙන නිදා ගන්න දුන්නා guys. හරි ඒක හින්දා thank you so much. Thank you so හොඳට much. නිදාගත්තා. නෑ ඒ මට වැඩ ටිකක් තිබ්බ කරන්න එඩිට්ස් ටිකක්. ඉතින් ඒ වැඩ ටික කරන අතර පොඩ්ඩක් මෙයා එහෙම මෙහෙ හොඳට නිදාගත්තා ඕන වෙලාවක නින්ද යනවා. Yeah, පොඩ්ඩක් නිදාගත්තා. ඒ වාසනාව තියෙනවා නෑ යාට ඕන වෙලාවක නිදාගෙන අපි ඉතින් රෑ ඉඳන් උදේ වෙනකම් විතරයි. නිකන් ඉතින් එද්දි guys බලන්න දෙයක් නෑ නේ නිකන් නේ. ඔව් කටල් ෆිෂ්. People are gonna unsubscribe. ඔව්. මේවා බලනකොට අපි subscribe කරුවා කියලා කට්ටිය unsubscribe කරා ඒ සීන් එක දැක්කොත්. දැන් ආදරේ වැඩි වෙලා නේ නිකන්. ලව් එක වැඩි වෙලා. දැන් ඉන්න අතේ දුරින් පොඩ්ඩක් ලව් එක වැඩි වෙලා තියෙනවා දැන්. මේක තමයි මම ඔඩර් කරපු බ්ලැක් පෝක් කරි පිට්සා එක මාර සුවඳයි. ඒක ටිකක් චුට්ටක් වෙලා ගියා අනිත් ඒවාට වැඩිය නේ ඒක කලින් පෙන්වන්න බැරි වුණේ. But they're all here now and we're gonna eat. See you all tomorrow. මගේ nails ලස්සනයි නේ. Salon glitter එකෙන් කරගත්තේ. As always. මට ඉතින් මාර cute. මං චීස් ටෝස්ට් එකක් කෑවා. අර ඔතනින් නැති වෙලා තියෙන මං චීස් ටෝස්ට් එක. කලින් වීඩියෝ එකේ ඊට වැඩිය තිබ්බ චීස් ටෝස්ට්. දැන් එකක් මිසිං. ඉතින් guys මගේ බර්ගර් එකේ සයිස් එක බලන්න සයිස් එක. සයිස් එක හෙළාගේ මූණේ සයිස්. And then dessert මේකේ අයිස්ක්‍රීම් එකක් තිබ්බ මං ෆ්‍රිජ් එකේ දැම්මා ඒක ෆ්‍රීසර් එකේ. And මේ හෙළා මේ කිරි පැණි කිරි පැණි ඕඩර් කරුවා. කිරි පැණි ඕඩර් කරලා හෙළා. ඒ මං ආස එක. ඔබ ඉරිසියා කාලා අපේ කිරි පැණි එක. දවල් මං ෆෘට් සලාඩ් එක ඕඩර් කරුවා කියලා ඒකට කියව කියව හිටියා. මේ කිරි පැණි කනවා. අපි ලාංකික කෙනෙක් නෑ guys පොඩ්ඩක් මගේ ඇත්තටම මේ දවස්වල මේ උෂ්ණයි. උෂ්ණයි. රඹුටන් කාලා. උෂ්ණයි දැන්. අපි එතනින් යන්න නොකියමු. දැන් ඒකෙන්ද කිරි කනවා guys. කිරි කනවා උෂ්ණ. It's the next morning. Day 2 අද අපි ක්‍රිස්ටල් සෑන්ඩ්ස් එකේ ඉන්න. අදත් බ්‍රෙක්ෆාස්ට් වලට හෙලාස් ෆේවරිට් කිරිබත්. මාත් ආස මං ගොඩක් ශ්‍රී ලංකන් කන්න ආසයි හොටෙල්ස් වලට ආවම, but I like roti and stuff. ඊට වැඩිය ඒ වුණාට හෙලා ගොඩාක් කිරිබත් කන්න ආස හින්දා කිරිබත් for him. English breakfast for me. This is breakfast. Hey guys, ඉතින් breakfast එක ගත්තා අපි. අපි කියලා කිව්වට මම තමයි වැඩිපුර කෑවේ. හෙලා කන්නේ නැහැ. මම හෙලාගේ කෑවේ නෑ, හපු guys. බැහැලා නෙමෙයි. කිරිබත් භාගයක් කාලා මෑ කියවන මං කිරිබතුත් කෑවා. වෙස්ටර්න් බ්‍රෙක්ෆාස්ට් එකත් කෑවා. එහෙම කියන්න බා. මෙහෙමයි ගයිස්, මං පොඩ්ඩක් ඇත්තම කිව්වොත් ඩයට් එකක් පටන් ගත්තා. ඒ ඩයට් එකත් එක්ක ගොඩාක් කෙට්ටු වුණා. දැන් ගයිස් දැන් ඇත්තට ලස්සනයි නේ හිටියට වඩා. දැන් කන්නෙම නෑ. බල බල පෙන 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 අනේ වෙන. දැන් ඕන එකක් අඳිද්දි ගයිස් නිකන් හෙනම නිකන් අමුතු ගතියක් එනවා. මට නිකන් මෙහෙම ෆීල් වෙලා නෑ ගයිස් එන කාලෙක. ලස්සන ලස්සන ලස්සනයි. ලස්සනයි වුණත් දැන් නම් චුට්ටක් ලෙඩ පාටයි වගේ. ඒක හින්දා ප්ලීස් කන්න. ගයිස් අවුලක් නෑ නේ දැන් නේ. අවුල් කියලා කියන ගයිස් වෙලාවට වැඩිපුර කවන්න ඕනේ. අවුල් කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එලා මේක පුළුවන් තරම් හංගන්න හැදුවා මාත් දැක්කට කමක් නෑ, කමක් නෑ. නෑ කියලා හිටියා. ඔයගොල්ලන්ට පේනවා ඇති. සර්ප්‍රයිස් එකනේ කියලා බට් දැන් හංගන්න විදියක් නෑ. දැන් මට ෂේප් එකේ සයිඩ් එකෙන් දැකපු හින්දා මං කිව්වා කමක් නෑ දැන් මට පෙන්නනවා චුට්ටක් දැක්කා. කො බලන්න. දැන් බලනවා. බලන්න. බලන්න. හා. බැලුවේ නේද ඔය? අනේ ලස්සනයි ඒක. අනේ it's so cute. It's pink. ආ angel කියලා දැම්මා. Pink කියන්නේ පොඩ purple උත් තියෙනවා. But yeah, No, happy it's birthday really angel. cute අනේ. You're an angel. අනේ. ඇත්තට. තරහ යනකම්. තරහ යනකම්. චෙක් ඉන් වෙලා තව රූම් එකට චෙක් ඉන් වෙලා. Check in the check out the you never Oh, know. you never We'll know. let you know. Oh. Yeah, it's taken up all the space. Three bedrooms, is it? Four bedrooms. Four. Oh. So I think මේ lift එකෙන් ආපු ගමන් starts. Whoa, the view. Oh, this is not the master bedroom. So this It's is like a master bedroom. Okay. Washroom. Oh. Okay. Oh wow. This. Hey. That's where. That's the area we Yeah, were. that's the area we were. So nice. අර මං හිතන්නේ අර හරි අපි හිටියේ. Oh. Oh no, it's like down. මේ ninth නේ. Oh wow. Wow, that's so chilling. It's also. This is for the storage. Oh, this is wardrobe. This oh wow. Yeah. The whole area. Huh? Yeah. Oh wow. You can actually get lost in here. Yeah. And then if you go inside the drawer, එයාට multiply කරන්න. All right. Wow. That's pretty cool. ඒකනේ babe. This is the dining area. Oops, sorry. Oh, there's another babe. There's another bedroom. Ah, this is fourth bedroom. Also, basically, group of people could actually eight people can. Oh, අට දෙනෙක්ට එන්න ඕන නම් guys අම්මට සිරි. What? Yeah, this place is like fun with Yeah, fun with people. friends and everyone, yeah. Family එකක් එක්ක නැත්තම් යාළුවොත් එක්ක එනවා නම් guys මෙන්න spot එක. Wow. There's Alexa here as well. Oh, seriously? Alexa ඉන්න ඔයගොල්ලන්ට මේවා curtains, lights dim කරන්න, TV control මං හිතන්නේ ගොඩක් ඒවා Alexa එකෙන් control කරන්න පුළුවන්. So, wow, babe, this is so nice. Other all items are chargeable. All right. Thank you. So Coca-Cola, Sprite ඒ වගේ ඒවා තියෙනවා guys දවස ගානේ free ඒවා use කරන්න පුළුවන්. Fresh milk එහෙම තියෙන ඒවා use කරන්න පුළුවන්. Wow, this actually මේක තනිකර apartment වගේ full type එක. Apartment concept එකට කියලා තියෙන්නේ. It's so nice and sweet. There is like a pool and everything. මෙතනින් කොහොමද යන්නේ? Yeah. Guys, මෙතන සෙට් එකට සෙට් වෙන්න යාළුවෝ සෙට් එකක් ෆැමිලි ඔක්කොම කට්ටියට. I think it's the best scenery. නේද? It's amazing, no? Yeah. Wow. මගේ අවුට්ෆිට් එක ලස්සනයි නේ? ගැලපෙනවා. මුහුදටම ගැලපෙනවා. Wow. I think it's our first time seeing like a place this spacious. No? Yeah, this spacious. Not even apartments are this spacious, I guess. Oh, right. Oh. This. Service area. Right. So the housekeeping will be coming through this because they don't have access. Oh, right. What was your name? Deepani. Ani, thank you so much, Deepani. Room tour එක කලින් ක්ලිප් එකේ දකින්න ඇති. This is our lunch. මේ තියෙන මම order කරපු ඒවා ටික අර හෙලා order කරපු ඒවා ටික. And මෙතන සාමාන්‍යයෙන් මේ presidential suite එක by the way at Crystal Sands. A brief එක ඔයගොල්ලන්ට හම්බුණා අපිත් එක්ක ඔය tour එක. So Yeah. let's enjoy. Last day as a 25 year old හෙට වෙද්දි මම 26. ඉතින් guys දැන් කාලේ ඉවරයි. දැන් තව ඔයගොල්ලන්ට පොඩි ට්‍රික් එකක් කියලා දෙන්න යන්නේ. Watch. Alexa, open the blinds. Okay. ඔක්කොම බ්ලයින්ඩ්ස් එක ඕපන් වෙනවා. ඇලෙක්ස්ගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. නේද පැටියෝ? ඒ ශංගි? එයා ෆුල් කාලා රෙස්ට් කරනවා guys. Alexa, dim the lights. Oh, when we were young, let me photograph you in this light, in case it is the last time that we might. මගේ බර්ත්ඩේ අවුට්ෆිට් එක දැක්කද? හරි ප්ලේන් ඇන්ඩ් නයිස්. මේ බෝ එක බලන්න මෙයා හැදුවේ ඉස්සරහට. නූල් ඒක පට්ටම එහෙම තියෙනවා. ඒ ගයිස් මටත් සර්ප්‍රයිස් කз එකපාර මම YouTube video එක බලලා හදලා. TikTok video එක. TikTok video sorry. අනේ ලස්සනනේ. ඒකයි. ඌව මම මේක තනි නිකන් රෙද්දෙන් නිකන්. මේ පිටුපස්ස බලන්න පිටුපස්ස බලන්න. ගයිස් ආ, පිටුපස්ස. පිටුපස්සත් ඔව් ගයිස්. මේකත් මහගත්ත ඒකත් බැක්ලෙස් කරගත්ත. ඒකත් මේකත් තදට තිබ්බේ. අනේ this is so nice babe. හරි නේද? දුවන්න අමාරුයි. දුවන්න මොකටද දුවන්නේ බර්ත්ඩේ එක වෙලාව? බර්ත්ඩේ එක නෙවෙයි. සාමාන්‍ය දුවන්න. ලස්සනයි නේ. හෙලාගේ අවුට්ෆිට් එක. Oof. A hottie in the room, hottie. මාර ලස්සන මං හෙලාට මේ බලහත්කාරයෙන් අරන් දීපු ෂර්ට් මෙව්වා. ඒ මම ඒකේ ආව නෑ but style කරලා ගන්න ඕන පොඩ්ඩක්. You're glowing also. Yeah. Guys surprise එකක් තියෙනවා කැන්ඩල් ලයිට් ඩිනර් එක අරේන්ජ් කරලා තියෙන්නේ මම චංග දන්නේ නෑ. ඒ වගේම මම මේ ටයිමත් ආවට පස්සේ රූම් එකේ මං කට්ටියට කියලා තියෙන ඩෙකරේට් කරන්න කියලා කාමරේ මං ඔක්කොම බලූන්ස් අරන් ඔක්කොම ගෙනත් තිබ්බේ. සෝ ඒක ලේසි පින්ක් තීම් එකක් හින්දා බලමු පුළුවන් වේද කියලා. කේක් එකකුත් තියෙනවා මල් වගේක් තියෙනවා ගයිස්. දවස් දෙකකින් ගත්තේ ඒවා හංගලා තියෙන්නේ. ඒකත් මං දවස ගානේ අර මේ කෝප් එකට වතුර දාලා මේ තව ස්ප්‍රේ කර කර ස්ප්‍රේ කරන් දෙයක් තිබ්බේ නෑ. ඉතින් අතින් ස්ප්‍රින්කල් කර කර හිටියේ. මේක පර වෙලාවක් දන්නේ අද දෙද්දි. Let's get the tripod also, no? Yeah. We're looking cute. Like two cuties. We looking good. So cute. ඒ මගේ පික්චර් එක ගත්ත මම ඒක බල බල ඉන්නේ කොහොමද? ලස්සනයි. ලස්සනයි කියන්න. ලස්සනයි. ලස්සනයි කියන්න. මම ලස්සනයි කියන්න බර්ත් එක දවසේ. නෑ ඔයා ලස්සන. මම නෙවෙයි. ඔයාගේ ෆොටෝ එක ලස්සනයි කියන්න. ඒ මගේ ෆොටෝස් ගයිස් මගේ නේල්ස් ලස්සනයි නේ. Ah. Yes. ලස්සනයි ෆොටෝස්. අනේ තව එකක් දෙයක් ගමු ඒක පොඩ්ඩක්. ගමු ඉතින් ඔයා you change your pose so. Yeah. මම මේ ඒක මම පෙන්නුවා. දැන් ගයිස් මම ස්ටෝරේජ් ක්ලියර් කරනවා. ස්ටෝරේජ් ක්ලියර්. මේ ෆ්ලෑෂ් එක ඔෆ් කරන්නද මේ? You can. නෑ ඒ රූෆ් එක ලයිට් එක ඕනේ මේ. Rooftop. Oh, just a floor problem. ආ ඔව්. අම්මාට. අනේ පොඩ්ඩක් වීඩියෝස් 10ක් 12ක් වගේ ඩිලීට් කරන්න. I have nothing to delete. 1 TB full. ඔය ලස්සනයි මූණ රතු වෙලා. Yeah. Hi. Good evening. Hi. Yeah. Let's go. So nice the restaurant, yeah. අම්මා ක්‍රැබ් තියෙනවා. Hello. Oh, that's so nice, babe. ඇයි අනේ මං රියැක්ට් කරන්නේ? මට හරි. ලස්සනයි නේ? ගයිස් කළුවරේ ගණන් ගන්න එපා ඒත් හරිම ලස්සනට තියෙනවා. Vegetable soup එක මං ගත්තා, හෙලා සැලඩ් එකක් ගත්තා. මං සැලඩ් එක ගත්තා. And we got bread. Yeah. ඊට පස්සේ ඔක්කොම ටික ආයනවා. We have to finish this and then yeah. ඔයත් එක්ක ෂෙයා කරන්න. We're gonna have a nice private dinner. Yeah. පුළුවන් උපරිමයක් අපි ෂෙයා කරන්න බලන්නම් but yeah මගේ බර්ත්ඩේ එක සමරමු. Almost 26. Yeah. Very pretty ආ ලස්සනයි. 3 more hours. පැය තුනකින් 26. අපේ නාසි ගුරාන් එක ආවා මේ බටර් චිකන් එක නේ. Yeah, some chili chicken. Come on. මාර රස පාටයි. And it smells really good. So far අපි කෑපු හැම මීල් එකක්ම was amazing. දැන් guys අපි යන ඕ අනේ candles ගහලා cute අනේ. ලස්සනයි නේ. ආ. අනේ වැඩි දෙයක් ඉතින් කරන්න බැරි නෑ ඒගොල්ලෝ උපරිම කරලා. Oh, thank you babe. කො එන්න එන්න තව එකක් තියෙනවා ක්‍රීම් එක. So nice, no? අනේ රෑට හරි ලස්සනයි. එන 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 මේ මේක බලලා ඉවරලා තාම ඉවර නෑ ඒක කපමු කේක් එක කපන්න ඕනේ. What? අනේ. Oh, so cute. අනේ. ඔව් අනේ ඒගොල්ලෝ ඇත්තටම මේව කරලා. අනේ, happy birthday balloons also. You went and got these? Yeah. Oh, අනේ. Thank you, babe. ඒ මාත් බය වුණානේ. No worries පැටියෝ. ඔය තමයි ඔය තමයි පව් කියලා ඉතින් අර පව් කියලා කරනවා ඉතින් මේක වෙන්ට. Thank you, babe. පව් කියලා තමයි පව් කියලා. I got flowers. ඒක දවස් දෙකක් මේක කබඩ් එක දාලා තිබ්බේ මේ මුකුත් උන්නේ නෑ. මං මේ දැන්ටත් තියෙනවා මේ වතුර පිඟිලා මේ පාර අල්ලලා බලන්න මං වතුර දාලා තිබ්බේ තනිකර. With this. Yeah. I want a picture with everything. Pink theme එකට ගියේ මම ඒකයි සීන් එක. Oh, අනේ ලස්සනයි මේ. ගයිස් අපි ෆොටෝස් ටිකක් අරන් එන්න ඔයගොල්ලන්ට පෙන්නන්න. මගේ iPad එක. Yeah. I have an iPad. ඒකත් තිබ්බ iPad එක. ඒක මං කලින්ම මට ගිෆ්ට් එක දුන්නා. Yeah. මේක මතකයිද ඔයාලට? Yes. ඒකේ මේ ටර්කොයිස් එකක් තිබ්බ right? Yeah. But ඕක තමයි මේක තමයි ලස්සන හැබැයි. ඕක තමයි ලස්සන. I like this. ආ මේකේ කල්සමක් තියෙනවා. තව කල්සම් වගේ අර සෙට් එකම තියෙනවා අතන ගිෆ්ට්ස් ඒ පෙන්නන්න ඕනේ. Thank you, baby. I'm 26 now. 26යි 26යි. Guys අපේ ෆ්ලෝටින් බ්‍රෙක්ෆාස්ට් එක ඇවිල්ලා තියෙන්නේ. ඔට්ට බෑලා කන්න තියෙන්නේ. I'm creating content. Yeah, but it's so nice, guys. හරිම ලස්සනයි. You like your birthday? Yeah, I love it. My first breakfast as a 26 year old. ඔයා නිකන් මොඩල් කෙනෙක්ගේ ෆිගර් එකක් වගේ නේ. Huh? Model කෙනෙක්ගේ ෆිගර් එකක් වගේ. මේ වෙලාවේ තියෙන මොඩල් කෙනෙක් වගේ කෙනෙක්. දැන් ඒක තමයි ඉතින් අපිත් කෙට්ටු වෙලා ලස්සනට එන්න ඕනේ නැත්තම් නිකන් නේ guys. කෙට්ටු වෙන්න එපා, කන්න නහන්න. Shall we eat? Yeah. Yeah. This is pancakes Good pleasure. and French toast. Let's eat. අපි දැන් චෙක් අවුට් වෙන්න යන්නේ. අනේ කේක් එකක් ඒව රූම් එකටම හැපි බර්ත්ඩේ ශාන්ගේ කියලා. අද තමයි ඇක්චුවල් බර්ත්ඩේ එක අද අගෝස්තු 2. Yeah. So sweet අනේ මං හිතුවේ නෑ. දවස් තුනට කේක් තුනක් ආ. Surprise after surprise. It's so sweet. Thank you so much. And හෙලත් ගොඩක් මහන්සි වුණා. ගොඩක් හොරෙන් හොරෙන් කෝල්ස් එහෙම ගත්තා. මං දැක්කේ නෑ වගේ හිටියා. ඔව් ගොඩක් ඒවා අහු වුණා බට් මෙයා නොදැනුවත්කමින් වගේ හිටියේ. ඉතින් thank you so much. මගේ. Yeah ඒක ඇත්ත. මේ තියෙන කේක් එක so pretty and it's pink also sweet අනේ. මේ තියෙන අපේ view එක. And this is our room. Well, actually no, living area. In our room. So ඉතින් guys special shout out එකක් දෙන්න ඕනේ Crystal Sands එකෙන් සෑහෙන උදව් කරා. ඇත්තම කිව්වොත් අපි දවස් දෙකකට අපි first අපි කොහොම හරි ඔහොම ආවේ and ඒක තුන්වෙනි දවසට extend වුණා. ඒ වගේ presidential suite එක ඔක්කොම දීලා special shout out to group general manager Wayne De Silva, Mr. Wayne. Thank you so much for everything. ඇත්තම කිව්වොත් අපේ ස්ටේ එක තව තවත් උපරිමයටම හැමදේම බලාගත්තේ. Thank you ඔව් so අනේ much. Birthday එක කියලා ඒ කියන්නේ බර්ත්ඩේ එක ස්පෙෂල්ම ස්පෙෂල් කෙරුවා. The staff specially හැමෝටම thank කරන්න ඕනේ. Everyone was so nice and helpful. Everyone was so nice. පළවෙනි ඒ කියන්නේ මෙතන අඩිය තිබ්බ වෙලාවෙ ඉඳන්. ඔව් ඉතින් අනිත් අය guys තව ඉන්නවා, තව Everyone was just so ඉන්නවා, helpful. තව ඉන්නවා කියන්නේ ඇත්තට Dilki thank you so much. Yasiru. අපිත් එක්ක යසිරු, පියුෂ එතකොට ස්පෙෂල් thanks එකක් දෙන්න ඕනේ අපේ Mr. Shammi thank you so much excellent work preparation උපරිමයි. ඒ Room කියන්නේ එකත් guys, ඔක්කොම room decorate එක කරලා, like හැමදේම decorate everything. කරන්න. It's ඒ so වගේම cool. another shout out guys මේ තමයි group executive housekeeper Lakmal Jayasena thank you so much. හැම දෙයකටම ඇත්තම සුපිරියටම තිබ්බා. Yeah, and such a nice experience. ඉතින් thank you baby for So, yeah. අනේ අර පැත්ත බලන්න. මේ මේ ලස්සනයි නේ. Nice. කාගේද ඔය අයිඩියා? මගේ අයිඩියා? ආ කේක් එක කේක් එක මම හිතුවා මේ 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 ඔක්කොම ඒ ෂානෙල් එක හොඳේ ඔය කේක් එකේ ඔව් ඉඳලා මෙව්වේ දන්න. ලස්සනයි. ලස්සනයි නේ ඒක නං. ගෝණි ටිකක් අරන් එව්වා. ඔව්. මාර cute. ඒක තමයි වෙන්නේ පොඩි හැට් එකක් මට දාලා ඔය ඒක වෙන්නේ ඒක ලාස්ට් මොමන්ට් හිතුණා හැට් එක දාගෙන යමු කියලා. කොහොමද ස්ටෙප් එක? මම නම් කුල්ලේ පොලා පොලා වගේ අයියේ. අත අල්ලගෙන. ඒ මං හිතන්නේ නටන්න තියෙනවා නේ. කොල්ලෙක් එක්ක ඉතරයි. ඔව් හිප්ස් එක වරන්නේ හිප්ස් don't lie. Shakira Shakira. पिचकारी तो तूने मुझे Celebrations with the family. මේ තියෙන්නේ මගේ ප්ලේට්ස් ටික. මේ ඇතුළට දාලාද? ඇතුළට දාලා නෙමෙයි එයා බැස්ස ඇතුළට. කවුද චීටෝද? චීටෝ ඔව්. අපේ ස්පීකර් එක. එතකොට වහන්න බැරි කවුද? වැහුවේ නෙමෙයි මේ උඩින් පැන්නේ. අහලා තිබ්බ එකට එයා පැන්නා. හලෝ. කොහොම? චීටර් ගර්ල්. බේර ගන්න අයියව හිර වෙලා ඉද්දි එහෙම හිනා වෙන්නේ නැතුව. ඔව් අපි නම් කන්නේ නැතුව. අපි කන්නේ. My flowers මං ආස නෑ වතුරේ දාලා තියන්න, so I just left them like that. ගොඩ දවසක් තියෙනවනේ වතුරේ දැම්මම මේ නිකන් මැරිලා යනවා දවසින් දෙකකින්. ආ play button. ඒ වගේ කන්නම බැරුව ගියා. ඩිප්‍රෙෂන් ඩිප්‍රෙෂන්. මලත් ඩිප්‍රෙෂන්. මලත් එහෙම. මලත් එහෙම..